හැමෝටම ආයිබෝවන්. ඔන්න මම අද ට්‍රේඩ් කරන්න බය කට්ටියට හොඳ විසඳුමක් අරගෙන ආවා. කලින් වීඩියෝ මගේ බලලා නැත්නම් අනිවාර්යෙන් බලන්න කියලා මම කියනවා. මොකද මම ඒක කියලා තියෙනවා ට්‍රේඩ් කරන්න ටෙක්නිකලි ට්‍රේඩ් කරන්නේ කොහොමද කියලා. අද මම කියලා දෙන්නේ බොට් කෙනෙක් මාර්ගෙන් ට්‍රේඩ් කරන්නේ කොහොමද කියලා. ඉතින් මේක 150ක් වගේ තමයි ෂුවර්. හැබැයි ඔයාලට මම ස්ටෙප් එක කියලා දෙන්නම් 100% ෂුවර් විදිහට කරන්නත් පුළුවන් මේක. අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. ඊට කලින් කියන්න ඕනේ මම ස්ටෙප් බයි ස්ටෙප් වීඩියෝ මාලාවක් අරගෙන ඉන්න බලාපොරොත්තු වෙන ඉස්සරහට. ඉතින් පැන්දිලා ඉන්න කියලා කියන ගමන් කියනවා ඔයාලට subscribe කරන්න කියලා. මම මොකද ඉස්සරහට තියෙන වීඩියෝ ඔයාලට එන්න ඕන අනිවාර්යයෙන් තිර දැනුවත් වෙන්න. හරි අපි වැඩේ පටන් ගමු එහෙනම්. ඉස්සෙල්ලා මේ වගේ මේකෙන් සුපුරුදු වින්ඩෝ එක තියෙනවා ඉතින් මගේ. දැන් account එකේ 18ක් තියෙනවල ඒ වගේම මම ඔක්කොම ඉන්ඩිකේටර් ටික අයින් කරගත්තා. ඔයාලට පේන ඇති ඉන්ඩිකේටර් එකක් මම යූස් කරන්නේ නැහැ දැන්. මොකද මට පෙන්වන්න බොට් කෙනෙක් මාර්ගෙන් කොහොමද කරන්නේ කියලා. පල්ලෙහා description එකේ link එක දාලා තියෙනවා. ඒකට ගිහිල්ලා මෙන්න මේ වෙබ්සයිට් එකට ඔයාලට ගිය හැකි. මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මේක කියලා තියෙනවා start trading with the free signal. free signaling trade කරන්නත් පුළුවන්. ඒ කියන්නේ මෙයාලගේ මිලදී ගන්න ඕන අනිවාර්යෙන් signal මේ වගේ. හරි අපි signal එක මිලදී ගන්න නැතුව මම අද කියලා දෙනවා free signal වලින් කොහොමද trade කරන්න කියලා. ඊට කලින් මෙයාලගේ වෙබ් එක පොඩ්ඩක් ඔයාලා කියවලා බලන්න කොහොමද ට්‍රේඩ් කරන්නේ. මෙයාලා ගොඩක් සපෝට් කරනවා කියලා තියෙන IQ ඔප්ෂන් වලට. ඉතින් අපි ගිහිල්ලා බලමු මෙයාලගේ ඔෆර්ස් තියෙනවා ඒ ඔක්කොම ඔයාලා කියවලා බලන්න. ඉතින් මෙයාලගේ ප්‍රයිසස් බැලුවාම මේ වගේ ඔයාලට පේනවා. මේකේ free තියෙනවා. free එකේ තියෙන්නේ හැබැයි සිග්නල් එක එනවා. හරි. සිග්නල් පව එක 4න් එකක් එන්නේ. අනිත් ඔක්කොම ඔයාලට පේනවා ඇති. නෑ. අපිට දීලා නෑ chance. ඒතකොට රෙජිස්ටර් වෙන්න පුළුවන්. මම දැන් ෆ්‍රී එකෙන් රෙජිස්ටර් වෙලා ඉන්නේ. ඊට පස්සේ ඔයාලට බයි කරනකොට ඩොලර් 30ක් වෙනවා. ලංකාවේ මුදලින් 5454ක් වෙනවා. මම කරන්සි කන්වර්ට් එක පොඩ්ඩක් ඕෆ් කරගන්න. හරි. ඩොලර් 30ක් වෙනවා. ඒකේ ඔක්කොම ඒවා ටික තියෙනවා. ඒ කියන්නේ මේක 100% ෂුවර්. ඔයාලට බයි කරන්න පුළුවන් නම් ඉතින් බයි කරන්න. මෙයාලා PayPal සපෝට් කරන සයිට් එක තියෙනවා. හරි. අපි බලමු මේක කොහොමද වැඩ ගන්න කියලා. මෙතන ඔයාලට පේනවා ඇති open signal in signal window එකක් තියෙනවා. නැත්නම් ඔයාලට පුළුවන් app එක download කරන්න. මම නම් දැන් use කරනවා මේ window එක. ඒක click කරන්න. click කරාට පස්සේ මේ වගේ එකක් ඔයාලට open වෙයි. හරි. මේක close කරගමු. හරි අපි වැඩේට යන්න මම පොඩ්ඩක් මේක පේන විදිහට හදාගන්නම්. දැන් මගේ account එකේ තියෙන ගාන ඔයාලට පේනවා. දැන් මෙයාලා signal ටිකක් මෙතන issue වෙනවා ඔයාලට පේනවා. මෙතන signal එකක් තියෙන විදිහට ඔයාලා generate කරන්න පොඩ්ඩක් මේක දැනගෙන ඉන්න. මෙතන තියෙනවා signal type ටික අපිට තෝරගත්ත හැයි. මෙතන මේ pro කියලා තියෙන ඒවා ගන්න නම් අනිවාර්යෙන් ඩොලර් 30ක් මාසෙට ගෙවලා ඉන්න ඕනේ. දැන් තියෙන ඒ වගේ free තියෙන signal ටික තමයි මේ වලට පේන්නේ. ඒකෙන් forest මං ගන්න. ඉතින් forest එකේ trending signal ටික old signal ටික දෙනවා. දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන signal brand. ඒ කියන්නේ මෙයා 150ක් ෂුවර් කරනවා මේක අනිවාර්යෙන් අප් වෙනවා විනාඩියක් ඇතුළත. අපි බලමු. Euro USD USD තප්පර 31ක් 1 minute අප් වෙනවා කියලා තමයි තියෙන්නේ අපි දීලා බලමු. හරි. ඔයාලට දැන් සරල දෙයක් තියෙනවා වගේ දෙන්න තියෙන්නේ. සිග්නල් එක මෙතන තියෙන ටයිම් එක මෙයා කියන්නේ තප්පර 40කට කලින් මේක අප් එක දාන්න කියලා. ඒ කියන්නේ තප්පර 40ක් කියන්නේ මේ හරියෙන් වගේ තමයි අප් එක දාන්න කියලා තියෙන්නේ. ඒතකොට ඔයාලට පේන්නේ ඉතින් මෙතනින් අනිවාර්යෙන් කෝල් කරපු ගමන් ඉතින් උඩට තමයි යන්නේ. අපි බලන් මේක කොහොමද වෙන්නේ. හරි. දැන් ඔයාලට පේනවා ඇති මම කිසිම ඉන්ඩිකේටර් එකක් යූස් කරන්නේ නැතුව ප්‍රොෆිට් එක 15ක් ගත්තා. කියන්නේ මම 10ක් දැම්මේ. ඉතින් ඩොලර් 5ක ප්‍රොෆිට් එකක් මට ආවා. ඒකට හේතුව දැන් තියෙන ප්‍රොෆිට් එක අඩුයි යගේ. දැන් ඔයාලට පේනවා ඇති මෙයා කියනවා GBP USD. කියන්නේ GBP USD එක 1 minute එකක් තියෙද්දී අප් එකක් යනවා. මෙතන 1 minute එක පෙන්නන්නේ නැහැ. ඒකින්ද අපි මේකෙන් දාමු. හරි. කියන කෝල් කරා. එයා කියලා තියෙනවා ඉතින් කෝල් කරන්න කියලා.
මේකෙත් අපිට ප්‍රොෆිට් එක $14 ආව කියලා වලට පේනවා ඇති. ඉතින් ඔයාලා බය වෙන්න ඉතින් ඇත්තටම මාත් බය වුණා මේක මෙහෙම ගිහිල්ලා එකපාරටම ඩවුන් වෙලා එකපාරටම අප් වෙයි කියලා අපි හිතුවේ නැහැ. ඉතින් අපි ජෙනරේට් කරත් ඇත්තටම ඉන්ඩිකේටර් වලින් අපි හිතන්නේ මේක ඇත්තටම මෙහෙම ඩවුන් වෙලා මේ වගේ තැනකින් එකපාරටම අප් වෙයි කියලා. ඉතින් මේක ඔයාලට පේනවා ඇති. ඉතින් කම්පියුටර් එක ජෙනරේට් කරලා තියෙනවා සිග්නල් එක දුන්නා 156ක් මේක ෂුවර් කියලා. ඉතින් අප් වුණා. අපිට ආව මෙන්න තව සිග්නල් එකක් අපිට ආව විනාඩි 5ක් ඇතුළත euro USD එක 156ක් යාර ෂුවර්ලු අප් වෙනවා කියන්නේ කෝල් කරා ගියාට විනාඩි 5. මෙන්න මේක අඩු කරන්න මතක තියාගන්න. ඒ කියන්නේ මෙයා කියන්නේ තප්පර 16කට කලින් කරන්න කියලා වැඩි. කියන්නේ දැන් හිතන්නකෝ USD එක ගත්තාම විනාඩි 5ක ෆ්‍රේම් එකක් තියෙන්නේ. 5 minute frame එකක් කියන්නේ එතකොට ඔයාලා දැන් මෙතන විනාඩි 5ක් නැති හින්දා ඔයාලා මෙතනින් විනාඩි 4 වෙනකම් මෙතන බලාගෙන ඉඳලා මෙතන 150 වගේ වුණාට පස්සේ 4 දෙන්න. දැන් ඔයාලට පුළුවන් කෝල් කරන්න. හරි ඉතින් ඔයාලට පේනවා මෙතන මම $15 ප්‍රොෆිට් එකක් ආවා. ඉතින් දැන් ඔයාලට පේනවා ඉතින් කොච්චර ලේසිද මේක අපිට යූස් කරන්න කියලා. ඉතින් අපි හිතා ගන්නත් බැරි විදිහට අපිට ට්‍රේඩ් ඒ කියන්නේ ප්‍රොෆිට් ගත්ත හැකි මේ සයිට් එකෙන්. ඉතින් ඔයාලා ප්‍රැක්ටිස් කරලා බලන්න. මම 100%ක් ෂුවර් කරනවා ඔයාලට පුළුවන් නම් බයි කරන්න පුළුවන් නම් මේක මාසෙට $30ක් දීලා බයි කරන්න පටන් ගන්න. ඉතින් දැන් මම වීඩියෝ එක නතර කරන්න මොකද ඔයාලගේ ඩේටා එක පාගෙන පුවට වීඩියෝ එක දිග්ගස්සනට වඩා මේ වගේ පොඩි දෙයකින් තේරුම් අරගෙන ඔයාලම කරලා ඉගෙන ගන්න එක හොඳයි කියලා මම හිතනවා. පුළුවන් තරම් ෆෝන් එක නැතුව කම්පියුටර් එකක් වගේ තියෙනවා නම් මොනිටර් එකකින් බලාගෙන කරන්න. මොකද ඒකේ උඩ ලොකු පරාසයක් පේනවා. ඔයාලට ට්‍රේඩ් කරන එක හිතාගත්තා. ඒ මෙන්න මේ වගේ සිග්නල් තියෙන ඒවා විතරයි යූස් කරන්න. මේ දෙකක් සිග්නල් තියෙන ඒවා තියෙනවා. මේ ලොක් වෙලා තියෙනවා යූස් කරන්න යන්න එපා. මොකද ඒවා අපිට ෂුවර් නෑ. මේකේ සිග්නල් කණුවේ කොළ වීගෙන එනවා නම් අනිවාර්යෙන් ඒක ෂුවර්. දැන් මේක 100ට මෙයාට 50යි ෂුවර්. මේක 152ක් ෂුවර්. ඒ වගේ තැන්වලින් පොඩ්ඩක් අවධානමක් තියෙනවා. ඉතින් අදට වීඩියෝ නතර කරන්න. හැමෝටම බැලුවට ස්තුතියි.